හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රෝසීක්‍රට් YouTube channel එකට. අපේ YouTube channel එක subscribe කරලා අපි දාන අලුත්ම වීඩියෝ ගැන ඉක්මනින්ම දැනගන්න bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි ඔයාලා අපේ videos වලට කැමති නම් ඒවට like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. අද කියලා දෙන්න හදන්නේ හැමෝටම තියෙන ප්‍රශ්නයකට විසඳුමක්. ඒ තමයි ඔයාලගේ සම අවුවට පිලිස්සිලා සම අවපැහැවෙලා තියෙනවනේ. මේකට කරන්න පුළුවන් ට්‍රීට්මන්ට් එකක් ගැන තමයි අද කියලා දෙන්නේ. ඒ තමයි කෝෆි ස්ක්‍රබ් එක. කෝපි වල පවතින ස්වාභාවික ප්‍රතිඔක්සකාරක ගුණය නිසා සමෙහි මියගිය සෛල ඉවත් කරලා සම පැහැපත් කරනවා. ඒ වගේම තමයි සමෙහි වියපත් බව නැති කරගෙන තරුණ පෙනුම පවත්වා ගන්නත් හේතු වෙනවා. අවුවට පිලිස්සිලා අවපැහැවෙලා තියෙන ඔයගේ සම නැවත යථා තත්ත්වයට පත් කරගන්න මේක හොඳ ප්‍රතිකාරයක්. දැන් අපි බලමු අපේ කෝපි ස්ක්‍රබ් එක හදාගන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. මුලින්ම මේකට ඕන වෙනවා කෝපි කුඩු. මම නම් මේ අරන් තියෙන්නේ කෝපියට ගෙදරම බැදලා කුඩු කරලා හදාගත්ත කෝපි කුඩු. ඔයාලට මෙහෙමම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට කඩේ තියෙන සාමාන්‍ය කෝපි කුඩු උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට සීනි. සීනි ගන්නකොට නම් දුඹුරු සීනි ගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් හොඳයි. ඊළඟට සුදු පොල් තෙල් හරි ඔලිව් ඔයිල් හරි. ඔයාලට මේ දෙකෙන් කැමති ඔයිල් එකක් යූස් කරන්න පුළුවන්. දැන් මං කියලා දෙන්න කොහොමද අපේ කෝෆි ස්ක්‍රබ් එක හදාගන්න කියලා. මුලින්ම කෝපි කුඩුයි සීනි පොල් තෙලුයි හොඳින් මිශ්‍ර කරලා ස්ක්‍රබ් එක හදාගන්න ඕනේ. මේ ස්ක්‍රබ් එක ඔයාට මුළු බොඩි එකටම කරන්න පුළුවන්. ඒ නිසා ඔයාට අවශ්‍ය ප්‍රමාණයට ඔයා හදාගන්න. ඔයා ස්ක්‍රබ් කරනකොට ඔයාට කැමති නම් දෙහිපළුවක් පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍ය විදිහට අතෙන් ස්ක්‍රබ් කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත කෝෆි ස්ක්‍රබ් එක. මේක ඇත්තටම ඉතාමත් හොඳ ට්‍රීට්මන්ට් එකක්. ගොඩක් අයට මේකෙන් රිසල්ට් තියෙනවා. ඒ නිසා ඔයාලත් කරලා බලන්න. ඔන්න අද රෝසීක්‍රට් වලින් ඔයාලට කියලා දුන්නේ ඔයාලට ගෙදරදිම කෝෆි ස්ක්‍රබ් එකක් හරියට කරගන්න කොහොමද කියලා. මේකට ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැනේ. ඒ නිසා ඔයාලට ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඔයාලට හැමදාම මේ වගේ රූ රහස් දැනගන්න ඕනේ නම් අපේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ආයෙත් අලුත් රූ රහසකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.